Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න මම අද අලුත්ම වීඩියෝ එකක් අරගෙන ඔයාලා ළඟට ආවා. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා thumbnail එකෙනුත් දකින්න ඇති. ඉතින් කොහොමද electricity bill එකක් NSB Pay app එක use කරලා හරියටම ගෙවා ගන්න කියලා. ඉතින් මම ගොඩාක් online banking series එකක්ම ගෙනල්ලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් තවත් banks එකතු කරගෙන මේ banks පිළිබඳවත් online banking ගැන, bill ගෙවන විදිය ගැන, transfer කරන විදිය ගැන මේ වගේ හැමදේම මම ඔයාලත් එක්ක කතා කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේ වගේ දේවල් බලන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාලා කැමැත්තක් දක්වනවා නම් මේ වගේ දේවල් ඉගෙන ගන්න. ඉතින් ඒකට හරියනම channel එක තමයි මගේ YouTube channel එක. ඔයාලට වීඩියෝස් 120ක් විතර තියෙනවා. ඉතින් තාක්ෂණික කරුණු ගැන වගේම ඔයාලට ඉගෙන ගන්න දෙයක් තමයි ගොඩක් දුරට මගේ YouTube channel එකේදී ඔයාලට දකින්න ලැබෙන්නේ. ඉතින් ඒ වගේම අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. bell icon එක click කරන්න අමතක කරන්න එපා. අලුත් videos දැම්මොත් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඉතින් online banking ගැන කතා කරනකොට ඔයාලට වැඩපහසු කරගන්න තමයි මේ online banking එක අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඔයාලට bank එකට නොයා ඔයා බස් එකේ වේවා, කෝච්චියේ වේවා, නැත්නම් වැඩපොලේද, ගෙදරද කොතනදී වුණත් ඔයාලට ඔයාගේ බැංකු ගිණුම් ඔයාලට බැංකුවට යන්නේ නැතුව බලා ගන්න පුළුවන්. ඒ වගේම ඒවා මොනිටර් කරන්න පුළුවන්, ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්, ආපු සල්ලි බලන්න පුළුවන්. තවත් ගොඩාක් දේවල් මේ වගේ online banking use කරලා ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් fixed deposit පවා open කරන්න පුළුවන් දැන් අපි bank එකට යන්නේ නැතුව. ඉතින් මේ වගේ පහසුකම් ගොඩක් තියෙන ඉඳලා online banking වලටවත් register වෙලා නැත්නම් register වෙන විදිහ පිළිබඳවත් මම videos අරන් වෙලා තියෙනවා. ඔයාලට ඒවත් බලන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව ගිහින් බලමු කොහොමද NSB bank එක use කරලා fund transfer එකක් කරගන්නේ හරියටම කියලා. Seylan electricity board එකට. ඒ කියන්නේ ඔයාගේ විදුලි බිල කොහොමද ගෙවන්නේ කියලා තමයි මම මේ වීඩියෝ එකේදී අද කතා කරන්නේ. අපි බලමු ගිහිල්ලා වීඩියෝ එකට කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. මේ වැඩේ කරගන්න අපි මෙන්න මේ විදිහට NSB Pay app එකට log වෙන්න ඕනේ. ඉතින් ඔයා NSB Pay app එකට log වෙන විදිය මම අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. මම ගොඩක් වීඩියෝස් කරලා තියෙනවා. ඉතින් NSB Pay app එකට log වුණාට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඉතින් ඒකේ utility bills කියලා ඔයාලට දැක ගන්න ලැබෙනවා. ඉතින් මෙන්න මේ utility bills කියන එකට යනවා මම. ගියාට පස්සේ ඔයාලට මෙතන Seylan electricity board කියලා තියෙනවා. ඒකට මම යනවා. ගියාට පස්සේ account number එක ලබා දෙන්න ඕනේ. මෙන්න මේ account number කියන දෙන්නට. ඊට පස්සේ purpose of pay and remarks කියන දෙන්නට අපි මේකට purpose එකක් ලබා දෙනවා. ඉතින් purpose එකක් කියන්නේ ඔයා මොකටද මේ bill එක යන්නේ. ඉතින් මම home bill කියලා වගේ මම මේකට ලබා දෙනවා. ඉතින් ඔයාලට මේ save bill කියන ටික් එක දැම්මොත් ඔයාලට මේක ඉදිරියට bill ගෙවන්න save කරලා තියාගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ මෙන්න මේ විදිහට අපව මම account name එකයි ටික බලාගත්තා. nickname එකක් දාන්න පුළුවන්. ඉතින් nickname එකක් ඔයාලට ලබා දෙන්න පුළුවන්. ඔයාලට මතක තියාගන්න. ඉතින් මම මේකට home electricity bill කියලා ලබා දෙනවා. කියන්නේ ඔයාලට මේක bill නැවත ගෙවනවා නම් මතක තියාගන්න. ඉතින් මේ විදිහට ඔන්න ඔය විදිහට මම account details ටික ලබා දෙනවා. හරිම පහසුයි. පොඩි steps ටිකක් තියෙනවා. ඉතින් ඊට පස්සේ මම මේ ටික කොම් බලලා save bill කියන එකත් මම දෙනවා. මොකද නැවතත් මම දාන්න නිසා මේක ඔය ගෙදර electricity bill එකේ ඉඳලා ඊට පස්සේ මම next කරන්න ඊට පස්සේ මම මේකේ මේ විදිහට ගාණ ලබා දෙනවා. bill එකේ ගාණ මම මෙන්න මේ විදිහට ලබා දෙනවා. next කරාට පස්සේ ඉතින් මෙන්න මේ විදිහට මම ගාණ type කරනවා. next කරගත්තාම මේකේ transaction එක fail කියලා ආවා. ඉතින් මේ කියන්නේ transaction එක fail වුණා කියන්නේ අනිවාර්යෙන් මගේ account එකේ මෙච්චර ගාණක් නැතුව ඇති. ඔව් මගේ 9631යි තියෙන්නේ. ඉතින් transaction fee එකත් එක්ක මදි වෙනවා. ඒක නිසා මම නැවතත් මුලින් ඉඳන් ඔයාලට පෙන්නන්න. මොකද මම මේක හිතාමතා මේ විදිහට දැම්මේ. මොකද ඔයාලා ගොඩක් දුරට මම දැක්කා comments වලින් අහලා තියෙනවා මේ transaction එක fail වුණා. ඒ දාන්න බැරි. ඉතින් ඔන්න වගේ වැඩ වෙච්චාම transaction එක fail වෙනවා. ඉතින් මේක මම ඔයාලට පෙන්වන්න ඕන නිසා මම හිතාමතා මේවයි ගාණක් ලබා දුන්නේ. මොකද transaction එක fail වෙනවා කියන්නේ මේකේ දැනගත යුතු කාරණාවක් තියෙනවා. අපි online transfer කරපුවාම අපේ රුපියල් 10ක් විතර වගේ මේ pay app එකේදී අපිට කැපෙනවා. ඉතින් ඒ වගේ දේවල් වලට තමයි අපි පොඩි gap එකක් තියලා අඩුතරමේ bank එකේ minimum payment එක කරන්න කලින් අපි minimum amount එකක් අපි bank එකේ ඉතුරු කරගෙන තමයි දාන්න ඕනේ online transaction එකක් කරනවා. ඉතින් මම නැවතත් පෙන්නන්න දැන් කරපු විදිහටම නැවතත් මම මේ ටික fill කරගන්නවා. fill කරගෙන මම next කරාට පස්සේ මම ගාණ දාලා ගන්නවා. ඉතින් මම මේ පාර මම ගාණ අඩු කරලා තමයි දාන්නේ. ඔන්න
ඔය විදිහට මගේ බැංක් එකේ සල්ලි ඉතුරු වෙන විදිහට කීයක් හරි ඊට පස්සේ මම මේක නෙක්ස්ට් කරගන්නවා. නෙක්ස්ට් කරගත්තට පස්සේ ඔයාලට බැංක් එකේ කොච්චරක් ඉතුරු තියෙනවද කියලා මෙතන බැලන්ස් එක පෙන්නනවා. මොකද මම කාඩ් එක නෙමෙයි ඇඩ් කරලා තියෙනවා මගේ account එක pay app එකට. ඒක නිසා මම මේ accounts එක තමයි select කරන්නේ. කළා pay now කියන option එක දෙනවා. ඉතින් transaction successful වුණා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි හරියටම electricity bill එකක් ගෙවා ගන්න. වට SMS එකකුත් මෙන්න මේ විදිහට එනවා ඔයාගේ සල්ලි කැපුණාට පස්සේ. ඉතින් ඔන්න ඔය ක්‍රමයට තමයි electricity bill එකක් හරියටම කරගන්නේ online NSB Pay app එක use කරලා. ඉතින් NSB Pay app එක පිළිබඳව මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා comment එකේ අහන්න මම අනිවාර්යෙන් උත්තර දෙනවා. මගේ අනිත් online banking පිළිබඳවත් ඔයාලට බලන්න පුළුවන් මේ උඩ තියෙන කාඩ් වලිනුත් මම online banking කරපු පිළිබඳව samples videos ඒ කියන්නේ කලින් කරපු videos ටිකක් මම උඩ දාලා තියන්නේ. ඒ ඔයාලට ඒවයින් යන්න පුළුවන්. එහෙම නැත්නම් කෙලින්ම වගේ channel එකට ගිහිල්ලා ඔයාලට ඒවා බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.